TJ Randima YouTube channel එකට ආයුබෝවන් කියලා පිළිගන්න. ඉතින් අද මම කතා කරගෙන යන්නේ වීඩියෝ එඩිටින් පාඩම. හරි අපි බලමු කොහොමද TikTok වීඩියෝ එඩිට් කරන්නේ අපේ Premiere Pro software එකේ. හරි ඊට කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න, මගේ වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, අනිත් අයත් බලන්න, share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. on TikTok sample footage එකක් මම දාගන්නවා මේකට. නෝන තමයි තියෙන්නේ. හරි. දැන් ඔයාලට ඕන මේ වීඩියෝ එක හදාගන්න resolution 1080යි 1920යි pixel වලට. හේතුව TikTok video portrait mode එකේ යන්නේ. ඉතින් ඒක නිසා අපිට මේකේ sequence හදාගන්න වෙනවා. ඒ 1080යි 1920යි විදියට. හරි අපි බලමු කොහොමද මේ දාපු වීඩියෝ එක sequence setting ටික හදාගන්නේ. මම යනවා sequence settings. එතන තියෙනවා frame size එක horizontal vertical frame size. මම මෙතන change value එක change කරන්න හදන්නේ 1080. 92. මම okay දෙනවා. ඊට මෙතන ගන්න change to preview file format frame size required preview files to be delete this option cannot be undone. මේ විදිහට මේව කරා. ඊට පස්සේ මම කරන්නේ මේක වීඩියෝ එක select කරගෙන set control එකෙන් scale එක පොඩ්ඩක් වැඩි කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේක මේ විදිහට focus කරගෙන focus එක දිහා ගන්න. object එක focus කරගන්න ඕන. ඒක නිසා මම මේ හරි ඉන වීඩියෝ යන්න. ඔන්න ඔය විදිහට තමයි sequence setting හදාගන්නේ TikTok වල වීඩියෝ වලට. 1080යි 1920යි pixel. හරි මේ වීඩියෝ එක කාට හරි වැදගත් වුණා නම් අනිවාර්යෙන් like එකක් දාන්න, comment එකක් දාන්න, අනිත් යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා.